තාක්ෂණය ගැන හොයන ඔයාව iPhone කියලා පිළිගන්නවා Geek විසින් එන තවත් වීඩියෝකට. අපි ස්මාර්ට්ෆෝන් එකේ ඉන්ටර්නෙට් පාවිච්චි කරද්දී මේ ඉන්ටර්නෙට් කොච්චර ස්පීඩ් වුණත් අපිට ඒක ප්‍රමාණවත් වෙන්නේ නැහැ. සමහරකට වයින් ප්‍රදේශයේ සිග්නල් ප්‍රමාණය අඩු වීම නිසා ඉන්ටර්නෙට් වේගය අඩු වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ හේතු කාරණා කිහිපයක් අපේ ඉන්ටර්නෙට් ස්පීඩ් එකට බලපාන්න පුළුවන්. කොහොමද බොහොමයක් දෙනෙක් මගේ අහ ප්‍රශ්නයක් තමයි කොහොමද ඉන්ටර්නෙට් වේගය වැඩි කරන්නේ ස්මාර්ට්ෆෝන් එකේ කියලා. ඉතින් අද මම කතා කරන්න හිතුවේ කොහොමද ඒක කරන්නේ කියලා. හැබැයි මේ දෙක කරන්න පුළුවන් ඉන්නේ Android smartphones වල විතරයි. ඒ වගේම ඔයාගේ Wi-Fi connection එකක් තිබීම අනිවාර්ය වෙනවා. ඉතින් ඔයාගේ හදිසි router එකක් නැත්නම් මේ වැඩේට වඩා තවත් smartphone එකේ Wi-Fi hotspot උනත් පාවිච්චි කරන්න පුළුවන්. කොහොම හරි අවශ්‍ය වෙන්නේ Wi-Fi connection එකක් සහ mobile data connection එකක් කියන දෙක තමයි මේ වීඩියෝ එකට. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් මතක තුම මේ වීඩියෝ share කරන්න. එතකොට ඔයාගේ නොදැන්න යනකොට මේ වීඩියෝ බලන්න පුළුවන් ඉවි. පල්ලෙහාට රතු පාට subscribe button එක click කරොත් තමයි ඉස්සරහට මේ වගේ වීඩියෝස් අක් ගාඩම ගෙන්න ගන්න හම්බෙන්නේ. මම අද මේ වීඩියෝ කතා කරන්න යන්නේ Speedify කියන මෙන්න මේ VPN service එක ගැන. මේ VPN එකක් කියුවට ඇත්තටම අපිට මතක් වෙන VPN එකක් වගේ නෙමෙයි මේක. මේක ඇත්තටම ප්‍රධාන විදිහට මෙන්න Wi-Fi සහ cellular එහෙම නැත්නම් mobile data කියන connections දෙක combine කරන එක. මේක නිසා අපිට ගොඩක්ම speed internet connection එකක් අපේ smartphone එකේ ඉඳගෙන අත්විඳින්න හැකියාව ලැබෙනවා. මේක feature එකක් විදිහට සමහරක් ගොඩක් කලාතුරකින් Android phones වල ලැබෙනවා. මේ විදිහට නොලැබුණතොට මේ app එක අරන් මේ දේ කරගන්න හැකියාව තියෙනවා. මම මේක මුලින්ම install කරගන්න. මේක ගොඩක් ලොකු size එකකින් තියෙන application එකක් නෙමෙයි. ඒක නිසා අපිට තප්පර කිහිපයක් ඇතුළත download කරගන්න පුළුවන්. මේක මේ විදිහට open වුණාට පස්සේ ඔයාලට පේන දේ දවස් 7ක trial එකක් තමයි අපිට මේ දේ ලැබෙන්නේ. ඔයාලා මේක මාසික රුපියල් 1375ක් ගෙවන්න කියනවා. ඉතින් මෙතනදී ඔයාලට කැමති නම් 1375ක් ගෙවලා subscribe කරන්න පුළුවන්. කොහොමනම් මෙතන sign in කියලා බටන් එකක් තියෙනවා. මෙතන sign in කියන එකේදී අපිට email address එකක් ඉල්ලනවා. මෙතන පල්ලෙහා තියෙන use free account කියලා එකක්. මෙතන මේ විදිහට මම Wi-Fi off කරලා තියෙනවා. මම මෙතන Wi-Fi connect වෙන්න. මෙතන Wi-Fi එකට connect වුණාට පස්සේ අපිට බලා ගන්න බෑ මෙතන Wi-Fi සහ mobile data කියන දෙකම පෙන්වන්න ගත්තා. මෙතන අපිට අවශ්‍ය නම් mobile data වලට මොකක් කර limit එකක් සකස් කරන්න පුළුවන්. දැන් මම මේ Speedify කියන එක මේ විදිහට turn on කරන්න. මෙතන server එක test කරලා තියෙන හොඳම server එකට connect වෙනවා මේ VPN එක හරහා. මේක මගේ phone එක connect වෙන්නේ සිංගප්පූර් වලට. දැන් ඔයාලට පේනදී mobile data සහ Wi-Fi කියන දෙකම මේ විදිහට on වෙලා තියෙනවා. මේක නිසා අපිට කලින්ට වඩා සැහැණ වෙකින් internet browse කරන්න හැකියාව තියෙනවා. ඒක සමහර කෙනාට ඔයාලට පේනදී මේ loading speeds වලින්ම. ඉතින් මේ විදිහට ගොඩක්ම වේගෙන් අපිට වීඩියෝස් බලන්න එහෙම නැත්නම් YouTube යන්න එහෙම නැත්නම් වෙනත් ඕනම දෙයක් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම මට තේරෙන විදිහට සෑහෙන වේගවත් මේ විදිහ අන්තර්ජාලය. ඉතින් මම කතා කරේ තම පුංචි ට්‍රික් එකක්. මේක පාවිච්චි කරලා ඇත්තටම ගොඩක්ම වේගෙන් අපිට අන්තර්ජාලයට පිවිසන්න හැකියාව තියෙනවා. මේ වීඩියෝ වලට බටන් එක විතර නම් මතක ඉදු share කරලා පල්ලෙහාට රතු පාට subscribe button එක click කරොත් තමයි ඉස්සරහට මේ වීඩියෝස් අක් ගාඩම ගෙන ගන්න හම්බෙන්නේ. මේ subscribe button එක විතර bell icon එක මේක click කරන්න. ඒතර ඉස්සරහට මේ වගේ වීඩියෝස් miss නොකර ගන්න notification එක ගෙන ගන්න පුළුවන්. ඔයාලා හිතන දේවල් අදහස් යෝජනා සඳහන් අපි කතා කරමු පල්ලෙහාට comment section එකේ. මේ වීඩියෝ නරඹඩ ගොඩක් ඉස්සරදී අපි ආයෙත් හම්බෙනවා. ඔයගලට සුබ දවසක්. අපි ඉස්සෙල්ගී තාතිලේ හම්බෙමු.